24කින් කීබෝඩ් වාදනයට අමතරව මේ වීඩියෝ කරන්න තීරණය කළේ වමතින් ස්කේල්ස් වාදනය කළ යුතු ආකාරය පිළිබඳව පැහැදිලි කිරීමක් කරන්න. මොකද කීප දෙනෙක්ම ඉල්ලුම් කරලා තිබුණා විශේෂයෙන්ම ඇඟිලි යොදාගන්නේ කොහොමද කියන එක පැහැදිලි කරන්නයි. ඒක මේ වීඩියෝ තුලින් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම උපදෙස් කීපයක් තියෙනවා. මෙට්‍රොනෝම් එක පාවිච්චි කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඉතාමත් අඩු ටෙම්පෝ එකකින් අඩු වේගයකින් පටන් ගන්න. ඇඟිලිත් කනත් හොඳට පුරුදු පසුව වේගව ක්‍රමානුකූලව වැඩි කරන්න පුළුවන්. මොකද වේගය නෙවෙයි වැදගත් වෙන්නේ මෙතන. නියම නාදයත් හරි තාක්ෂණයත් සංකලනය කිරීම තමයි ඉස්සෙල්ලාම විශේෂයෙන් වැදගත් වෙන්නේ. අපි උපදෙස් අකුරටම පිළිපදිමු. මෙට්‍රොනෝම් එක පාවිච්චි කිරීම අඩු වේගයකට අඩු වේගයකින් පටන් ගමු. ඒ වගේම ඇඟිලිත් කනත් හොඳට පුරුදු වෙනකම් වේගය වැඩි නොකර ඉදිමු. වේගය නෙවෙයි වැදගත් වෙන්නේ. ඒ වගේම තමයි හැම කී එකක්ම එකම ප්‍රෙෂර් එකකින් එකම වොලියුම් එකකින් ගන්න උත්සාහ කරන්න. ඇඟිලි වලින් මේ ප්‍රෙෂර් එක පවත්වාගෙන යන්න උත්සාහ කරන්න.